ප්‍රොෆෙෂනල් මට්ටමේ ෆුල් ෆ්‍රේම් DSLR කැමරා එකක් Nikon D750. ඉතින් මේ සීරීස් එකේ තව කැමරා ගොඩක් තියෙනවා 610 750 මේක ඒ වගේම 780 810 ඒ වගේම 850 අපි දන්නවා D610 එක සහ 810 එක අතරට ආපු කැමරා එකක් තමයි Nikon D750 කියන්නේ ඒ හිඩස පුරවන්න මේකේ ෆීචර්ස් ගැන කතා කරන්න ඉස්සෙල්ලා එහෙනම් අන්බොක්සින් එකට යන්න හරි ඉතින් බොක්ස් එකේ තියෙන ඔක්කොම ටික අපි එළියට ගත්තා. උඩින්ම තිබ්බා යූසර් මැනුවල් එක. තඩි පොතක් පේනවනේ. කවුරු කියවන්නේ. තව කොළ වගේක් තියෙනවා. වොරන්ටිද කොහෙද? කොළ වගේක් තියෙනවා. ඊට පස්සේ තිබ්බා කැමරා එකේ චාර්ජර් එක. මේ තියෙන චාර්ජර් එකේ කේබල් එක වගේම චාර්ජර් එක MH25A චාර්ජර් එක පස්සේ මේ අර ෆ්ලෑෂර් එක වහන කෑල්ල ඒ වගේම තියෙනවා USB කේබල් එකක් සහ බැටරිය ENEL 15B ENEL 15B කියන මොඩල් එකේ බැටරි එක සහ CD එක ඒ වගේම තියෙනවා ස්ට්‍රැප් එක දිලිසෙනවා Nikon D750 කියලා ගහලා ස්ට්‍රැප් එක දිලිසෙනවා එකත් හරි මෙන්න තියෙනවා බොඩි එක හරි ඉතින් මුලින්ම කැමරා එක අතර ගත්තම මේ කැමරා එක අල්ලගන්නේ මාරම grip එකක් තියෙනවා හොඳට අතර හවු වෙනවා බරත් ලොකුම බරක් නෑ සාමාන්‍යයි ඉතින් මේ කැමරා එකේ බර වෙන්නේ ග්‍රෑම් 750ක් ඉතින් ලෙන්ස් එකත් එක්කෙද්දි තරමක බරක් ඒ ලොකු අවුලක් නෑ ඒ වගේම මේ කැමරා එක තමයි Nikon ලගේ full frame කැමරා වල tilt display එකක් තියෙන පළවෙනි කැමරා එක මේ විදියට මේ ඩිස්ප්ලේ එක ටිල්ට් කරගන්න පුළුවන්. ඉතින් low angle shot එකක් හරි high angle shot එකක් හරි ගද්දි මාර වටිනවා මේක. මොකද අපිට high angle shot එකක් ගන්නවා නම් කැමරා එකේ ඩිස්ප්ලේ එක බලන්න දෙයක් නැහැ. දැන් මේ tilt in display එකේ ඉඳලා මේ විදිහට ටිල්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් ඒක මාරම වටිනවා. හරි ඉතින් මේ කැමරා එකේ තියෙන්නේ 24.3 full frame CMOS sensor එකක්. ඒ වගේම XPeed 4 image processor එක. ඒ වගේම මේ කැමරා එක රිලීස් වෙන්නේ 2014 සැප්තැම්බර් මාසේ දැන් 610 එකයි 810 එකයි මීට කලින් ආවේ මේක ඒ අතරමැද මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක අතරමැද ආව කැමරා එකක් මේකේ ISO රේන්ජ් එක ගත්තම ISO 100 ඉඳන් 12800 වෙනකන් රේන්ජ් එක තියෙනවා මේකේ ISO high range එකට යන්න පුළුවන් 51200 වෙනකන් ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි මේකේ focus point 51ක් තියෙනවා. ඉතින් ෆොටෝ එක ගද්දී ඒක මාරම වටනවා ෆෝකස් පොයින්ට් 51ක් කියන්නේ ලොකු රේන්ජ් එකක්. ඒ වගේම මේ කැමරා එකේ තප්පරයට ෆ්‍රේම්ස් 6.5ක කන්ටිනියස් ෂූටින් කරන්න පුළුවන්. ෆොටෝග්‍රැෆි විතරක් නෙමෙයි මේක වීඩියෝග්‍රැෆි වලටත් හොඳයි. ඉතින් මේක වීඩියෝ ගත්තොත් අපිට 1080p රෙසොලූෂන් එකෙන් 60 fps දක්වා වීඩියෝස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ ඉන්බිල්ට් Wi-Fi පහසුකම තියෙනවා. ඉතින් ගන්න ෆොටෝස් ටක් ගාලා ෂෙයා කරගන්න පුළුවන්. හරි එහෙනම් අපි කැමරා එකේ බොඩි එක ගැන කතා කරමු. හරි ඉතින් අපි කැමරා එකේ බාහිර පෙනුම ගැන කතා කරද්දී මේකේ උඩම ස්විච් එක තියෙනවා power on off එක. ඒ වගේම ෆොටෝස් ගන්න බටන් එක, වීඩියෝ බටන්, මේ බටන් සෙට් එක සහ මෙතන තියෙනවා ඩිස්ප්ලේ එකක්. ඒ වගේම ෆ්ලෑෂර් එක මයික් එක මවුන්ට් කරන මවුන්ට් එක තියෙනවා. ඒ වගේම විශේෂ දෙයක් තමයි මේ කැමරා එකේ built in flasher එකක් තියෙනවා. දැන් අපි Canon එහෙම ගත්තම සාමාන්‍යයෙන් full frame කැමරා
ෆුල් ෆ්‍රේම් කැමරාවල බිල්ට්-ඉන් ෆ්ලෑෂර් එකක් නැහැ. ඉතින් මේ කැමරා එකේ බිල්ට්-ඉන් ෆ්ලෑෂර් එකක් තියෙනවා. ඒක එක්තරා විදිහට වාසියක්. හරි ඉතින් මේකේ පෝට්ස් ගත්තම මෙතන තියෙනවා ඇක්සසරි ටර්මිනල් පෝට් එක. ඒ කියන්නේ මේකට අපි කැමරා එකේ ෆොටෝ ගන්න කැමරා එක ළඟටම යන්න ඕනේ නැහැ. රිමෝට් එක ප්ලග් කරලා ගන්න පුළුවන්. ඒ රිමෝට් එක වෙනම ගන්න තියෙනවා. සහ යටටම මයික් පෝට් එක සහ හෙඩ්ෆෝන් එක. ඒ වගේම HDMI මිනි HDMI out එක සහ USB එක. මේක යට ගත්තම මවුන්ට් කරන එක. ඉතින් මේ කැමරා එකේ ෂොට්ස් 1230ක් ගන්න පුළුවන් කියලා දිනවා බැටරිය ෆුල් charge කරාම. ඉතින් ඒ මදි නම් මෙතන මේ තියෙන්නේ මේකට බැටරි grip එකක් වෙනම high කරලා තව ෂොට්ස් ගන්න වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තමයි බැටරි එක දාන්න තියෙන්නේ. මෙතනට බැටරි එක දාන්න තියෙන්නේ. මේන් ගත්තම ඩිස්ප්ලේ එකයි බටන් සෙට් එක ජොයිස්ටික් එක ඒ ටික තියෙනවා. මෙතන වීල්ස් දෙක තියෙනවා. සහ කාඩ් ස්ලොට් එක කාඩ් ස්ලොට්ස් දෙකක් තියෙනවා. ඉතින් කාඩ් දෙකක් පාවිච්චි කරන්න පුළුවන් කැමරා එකේ. ඒ වගේම මේ කැමරා එකේ බොඩි එක හදලා තියෙන්නේ මැග්නීසියම් ඇලොයි වලින් කැමරා එකේ ස්ට්‍රක්චර් එකට. ඒ වගේම මේක weather seal protected මේ කවරින් එක. ඒ වගේම තව දෙයක් තමයි මේ කැමරා එකට Nikon ලගේ FX සහ DX කියන මොඩල්ස් දෙකේම lenses පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ full frame lenses සහ normal lenses කියන දෙකම පාවිච්චි කරන්න පුළුවන්. හරි එහෙනම් අපි බැටරි එක දාලා මේක ඔන් කරලා බලමු. හරි ඉතින් මේක setup කරගත්තා. display එකෙන් ගත්තම photo එක ගදී aperture shutter speed ISO ඒ වගේ අපිට photo එක ගදී mainly අවශ්‍ය කරන හැම එකම පෙන්නනවා. ඒ වගේම දැන් display එකෙත් ඒ ඔක්කොම ටික පෙන්නනවා. හරි ඉතින් අද ඔයාලට ගෙනාවේ Nikon D750 full frame කැමරා එකේ unboxing එක. ඉතින් මේ කැමරා එක ඇවිල්ලා entry level කැමරා එකක් නෙමෙයි. මේක ඇවිල්ලා professional වැඩවලට පාවිච්චි කරන කැමරා එකක්. මේකේ price range එක ගත්තම සාමාන්‍ය ටිකක් වැඩි. මේක දැන් 2021 මාර්තු මාසේ වෙද්දී මේකේ මිල වෙනවා 2.55ත් 2.70ත් අතර ප්‍රමාණයක් වෙනවා. ඉතින් ප්‍රොෆෙෂනල් වැඩවලට ගන්නවා නම් full frame කැමරා එකක් බජට් එකට හරියන්න හොඳම කැමරා එක කියලා මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. හරි එහෙනම් අපි තවත් දවසක තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. Nikon. Dan, mang action dia dan muli dan. Dali. Dali. Tahu lagi deh kedai. Nah, honda. 780 වෙනයි යන්නේ. 780 වගේ. 780 mirrorless එකක්. නෑ. ඔව් ඒක වීඩියෝ වලට mirrorless, කැමරා එකට mirror. මේ lens එකේ manual එක. ඈ? lens එකේ manual එක. lens එකේ manual එක. lens එකේ manual එක ගන්න. ඔව් ගත්ත lens එකයි lens hood එකයි lens cover එක. හරිද? බොඩි එක මාර විදිහට අද grip එක අතර හොඳ රාල. ඒ වගේම high range එකට යන්න පුළුවන් 5200 දක්වා ISO යන්න පුළුවන් high range එකට. 5200 නෙමෙයි. 1200. ඒ වගේම top rate frames 6.5ක continuous shooting කරන්න පුළුවන් මේකෙන්. ඒ වගේම top rate shots 6.5ක continuous. ඒ වගේම මේ කැමරා එකේ top rate shots 6 frames. Ayan. ඒ වගේම මේක accessory terminal remote එක plug කරන්න ඕන. professional වැඩකට මේ කැමරා එක හොඳටම හොඳයි. මේ කැමරා එක professional වැඩට වැඩට පාවිච්චි කරන්න මේ කැමරාව හොඳම කැමරාවක්. හරි. මේ ෂොට්. හරි ඔඩි කරනවා.